ඔයාලා මේ දවස්වල ඉංග්‍රීසි ඉගෙන ගන්නව නේද? එහෙනම් අපි උදව් කරන්නද ඔයාට? ඔයාට ඉංග්‍රීසි කතා කරන්නට ගොඩක් අවශ්‍ය වෙන කොටසක් මම කියලා දෙන්නම්. ඒ තමයි ලුක් කියලා කියන්නේ. පුතා මෙන්න මේ ලුක් කියන කෙනා භාවිතයට අරගෙන ඔයාලට මේ විදිහ අදහස් ඉදිරිපත් කරන්න පුළුවන්. ලුක් වගේ පේනවා. අපි මෙහෙම ගත්තොත් you look sleepy. You look sleepy. කවුරු හරි කෙනෙක් ඔයාට කිව්වොත් you look sleepy කියලා. ඒ කියලා තියෙන්නේ ඔයාට නිදිමතයි කියලා පේනවා. You look sleepy. ඔයාට නිදිමතයි කියලා පේනවා. You look busy. You look busy. පුතා busy කිව්වොත් කාර්යබහුලයි. You look busy. ඔයා busy කියලා පේනවා. ඔයා busy කියලා පේනවා. You look busy. ඔයා busy කියලා පේනවා. You look very happy. You look very happy. ඔයා ගොඩක් සතුටින් කියලා පේනවා. You look very happy. ඔයා ගොඩක් සතුටින් කියලා පේනවා. ඔන්න තිරයේ දිස්සෙනවා දැන් ඔබට තවත් අධ්‍යයනය කරන්න පහසුයි. හොඳයි පුතේ, ඔයාලට පුළුවන් මෙන්න මේ ලුක් කියන කෙනා භාවිතයට අරගෙන වගේ පේනවා කියන අදහස ඉදිරිපත් කරන්න. නිතර නිතර ප්‍රැක්ටිස් කරන්න යාළුවොත් එක්ක. ඒ වගේම දරුවනේ අපේ ඔන්ලයින් පාඨමාලාව ඉක්මනින්ම ආරම්භ වෙනවා. පහත තියෙන WhatsApp button එක ක්ලික් කරන්න අපේ ඔන්ලයින් පාඨමාලාවන්ට සම්බන්ධ වෙලා ඔයාලට අධ්‍යයන කටයුතු කිරීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි හමු වෙමු ආරම්භක දේශනයේදී.